Hello, welcome back to my channel. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද හරියටම බටර් කේක් එකක් හදාගන්නේ වගේම නොසෙල් සෙට් එකක් නැතුව කොහොමද ලස්සනට අයිසිං කරගන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එකට යමු. ඉතින් අපි මුලින්ම මේ අයිසිං කේක් එක සඳහා අවශ්‍ය වෙන බටර් කේක් එක හදාගමු. ඒ සඳහා මම අරගෙන තියෙනවා පාන් පිටි, සීනි, මාගරින්, baking powder, vanilla essence, ඒ වගේම බිත්තර දෙකක්. ඉතින් මුලින්ම මම අරගෙන තියෙන මාගරින් ටිකයි සීනි ටිකයි හොඳට සීනි කැට නැති වෙනතුරු මේ විදිහට බීට් කරගන්නවා. ඉතින් මගේ මේ රෙසිපි වීඩියෝ වල අනිවාර්යෙන්ම ගන්න අමුද්‍රව්‍ය ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සහ මේ වීඩියෝ එකේ මම සඳහන් කරනවා. සීනි ටිකයි මාගරින් ටිකයි හොඳට බීට් වුණාට පස්සේ අපි ඊළඟට එකතු කරනවා බිත්තර ටික. බිත්තර ටික දාලා විනාඩි 5ක් විතර බීට් කරාම ඇති. ඊට පස්සේ මම මේකට අරගෙන තියෙන පාන් පිටි, බේකින් පවුඩර්, වැනිලා එසන්ස් ටික එකතු කරගන්නවා. ඉතින් මම දැන් මගේ කේක් බැටර් එක හදාගෙන ඉවරයි. මම යන්නේ දැන් ඒක බේක් කරගන්න. ඉතින් ඒ සඳහා මම අරගෙන තියෙනවා මේ වගේ සෙන්ටිමීටර් 9x9 තියෙන ට්‍රේ එකක්. පාච්මන්ට් පේපර් එකක් දාලා තමයි අරගෙන තියෙන්නේ. ඉතින් කේක් බැටර් එක මේ විදිහට දාලා සෙල්සියස් අංශක 170ට විනාඩි 30ක් විතර මම මේක oven එකේ බේක් කරගන්නවා. ඉතින් මේ බටර් කේක් එක හොඳට බේක් වුණාට පස්සේ අපි ඒක ට්‍රේ එකකට දාලා ටික වෙලාවක් නිවෙන්න තියනවා. එතකන් අපි අපේ ඉතුරු දේවල් ටික ලෑස්ති කර ගන්න ඕනි. ඉතින් ඊළඟට මම යන්නේ කේක් එකට උඩින් දාන කැරමලයිස් නට්ස් හදාගන්න. මේ සඳහා මම අරගෙන තියෙනවා සීනි, ඒ වගේම වර්ග දෙකෙන්ම කජු වර්ග අරගෙන තියෙනවා. ඔයාට මේ සඳහා ආමන්ඩ් ඇටත් ඕනි නම් ගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට අපි හදාගත්ත කැරමල් කජු ටික බ්ලෙන්ඩර් කප් එකට දාලා ගොඩක්ම කුඩු වෙන්නේ නැති වෙන්න චූටි කෑලි හිටින්න තියෙන විදිහට මේක බ්ලෙන්ඩර් කරගන්න. ඉතින් ඒ විදිහට අපි කැරමල් කජු ටිකත් හදාගෙන ඉවරයි. දැන් අපි යන්නේ මේ කේක් එකට අවශ්‍ය කරන අයිසිං එක හදාගන්න. බටර් අයිසිං එක හදන්න මම අරගෙන තියෙනවා මාගරින්, අයිසිං සුගර්, ඒ වගේම කිරි පිටි. ඉතින් මේ ද්‍රව්‍ය තුනම එකට දාලා අතින් හරි එහෙම නැත්නම් හෑන්ඩ් මික්ස්චර් එකක් භාවිතයෙන් හරි මේ විදිහට හොඳට බීට් කර ගන්න ඕනි. මේ මිශ්‍රණයේ කහ පැහැති ගතිය නැති වෙලා සුදු පාට එනකම්ම හොඳට බීට් කරන්න ඕනි. ඉතින් දැන් අපි අපේ අයිසිං කේක් එක හදාගන්න අවශ්‍ය කරන සියලුම දේවල් හදාගෙන ඉවරයි. ඊට පස්සේ මේ වීඩියෝ එකේ පේන විදිහට අපි කේක් එක අයිසිං කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න අද අපි අපේ අයිසිං කේක් එක හදාගෙන ඉවරයි. මේක අයිසිං කරලා ඉවර වෙලා විනාඩි 15ක් විතර ෆ්‍රිජ් එකේ තියලා ගත්තාම ගොඩක් නීට් එකට මේක කපා ගන්න පුළුවන්.
මං හිතනවා ඔයාලත් මේ ලේසියෙන්ම හදාගන්න පුළුවන් අයිසින් කේක් එක ගෙදරදී හදලා බලයි කියලා. ඉතින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරලා ඒක subscribe කරන්න. ඉතින් මේ වගේ තවත් රසවත් recipe එකකින් නැවත හමු වෙන තුරු ඔයාලට සුබ දවසක්.